ආචාර්ය ස්වර්ණා චන්ද්‍රසේකර ඉදිරිපත් කරයි විශ්වකාන්තා සාහිත්‍ය. ආයුබෝවන් සවන ගුවන් විදුලියේ විශ්වකාන්තා සාහිත්‍යයේ තුලින් ඔබ හමුවට පැමිණෙන මම ස්වර්ණා චන්ද්‍රසේකර. අද මම සාකච්ඡාවට භාජන කරන්නේ හින්දු පුරාණෝක්තීන්හි එන කාලි දෙවඟන නොහොත් බ්ලැක් ගොඩස් සහ ජන සාහිත්‍යයේ එන යකින්න රාසි නොහොත් වයිල්ඩ් වුමන් නවති කාන්තා චරිත දෙක. මොවුන් විච් නොහොත් මායාකාරියන් නමින්ද හැඳින්වෙනවා. මේ සඳහා මම තෝරාගත්තේ ඉන්දියාවේ කන්නඩා ජනකතාවක් The Clever Daughter-in-Law. ඒ වගේම රුසියානු ජන සාහිත්‍යයේ එන බබයාගා යකින්න වස්තු කොටගත් වසලිසා the Beautiful කතාව සහ කැනඩාවේ ෆස්ට් නේෂන්ස් ලගේ විශ්වාස මත පදනම් වූ සොනොක්වා නමැති යකින්න වස්තු කොටගෙන රචිත කැනඩාවේ ශ්‍රේෂ්ඨ චිත්‍ර ශිල්පිනියක් සහ සම්මානනීය ගත්කතුවරියක් වන එමිලි කාගේ කෙටි කතාවක්. ලිඛිත සාහිත්‍යයක් බිහිවීමට පෙර පරපුරෙන් පරපුරට සාහිත්‍යය රැගෙන ආවේ කටවහරින්. ජන සාහිත්‍යය යනුවෙන් හැඳින්වෙන්නේ එයයි. ජනකතා, සුරංගනා කතා, ජනකවි, පුරාණෝක්ති ආදිය මේ ගණයට වැටෙනවා. අතීතයේදී sannivedana හා අධ්‍යාපන මාධ්‍යයක් වශයෙන් ක්‍රියා කළේ ජන සාහිත්‍යය. ආදි මිනිසා තම අත්දැකීම් හා සංස්කෘතිය සාරධර්ම ඊළඟ පරපුරට පවරා දුන්නේ ජන සාහිත්‍යයේ මගින්. මේවායේ අපූර්ව වූ ජීවන දර්ශනයක් ගැබ් වී තිබෙනවා. මිනිස් ලොව කාන්තාවන් අතර පමණක් නොවේ දෙවඟනන් අතරත් භයානක දෙවඟනන් සිටිනවා. කාලී නොහොත් බ්ලැක් ගොඩස් නිදසුන් වශයෙන් දක්විය හැකි. පුරාණෝක්තීන්හි සඳහන් වන ආකාරයට දෙවඟනන් අතර ඉන්න භයානකම හිංසාකාරී දෙවඟන තමයි කාලී. ඇය මරණය කාලය සහ ඉරණමට අධිපති දෙවඟනයි. එමෙන්ම ඇය ශක්තිය ලෙසත් හැඳින්වෙනවා. කාන්තා ශක්තිය නොහොත් ෆෙමිනින් එනර්ජි. ඒ වගේම ඇය මාතෘත්වයේ සංකේතයක් ලෙස මව් දෙවඟනක් ලෙසද හැඳින්වෙනවා. පැරණි සිතුවම්වල ඇය නිරූපණය කෙරෙන්නේ අතිශය භයානක ආකාරයටයි. ඇගේ සිරුර කළු පැහැයයි. අත් 4ක් තිබෙනවා. එක් අතක කඩුවක්. තවත් අතක ලේ ගලන යක්ෂ හිසක්. අනෙක් දෑතින් මාතෘත්වයෙන් යහපත් මිනිසුන්ට ආශිර්වාද කරනවා. කාලි දෙවඟනගේ දෙකන්වල තෝඩු හිස් කබල් දෙකක්. දැස් ලේ රතු පාටයි. ගෙලවටා ඇය විසින් මරණ ලද යකුන්ගේ හිස් සහිත මාලයක්. එළියට දැමූ ඇගේ දිගම දිග විශාල දිවෙන් ගලන ලේ බිඳු ඇගේ මුහුණේද සිරුරේද පතිත වෙනවා. ඇගේ ඇඳුම කැපූ මිනිස් අත්වලින් තැනුණා. එක කකුලක් ඔසවාගෙන නැටුම් ඉරියව්වකින් සිටින ඇගේ එක පයක් තිබෙන්නේ සිය ප්‍රේමණීය සැමියා වූ සිල්ව දෙවියන්ගේ පපුව උඩ. ඇගේ උපත පිළිබඳව පුරාණෝක්තීන්හි සඳහන් වෙනවා. හින්දු සංස්කෘතියේ යුද්ධයට අධිපති දෙවඟන නැත්නම් වරියර් ගොඩස් තමයි දුර්ගා. ඇය ශිවගේ බිරිඳ වූ පාර්වතියගේ එක් අවතාරයක්. දුර්ගා දෙවඟන වරක් මහිෂ නැමැති යක්ෂයන් සමග සටන් වැදුණා. ඇයට අත් 10ක් තිබෙන අතර ඒවායේ කඩු, දුනු, තෝමර ආදී භයානක ආයුධ රැඳී තිබෙනවා. ඇගේ වාහනය තමයි කොටියා, සමහර විට සිංහයා. යකුන් සමග සටනේදී ඇය තුල වූ දැඩි කෝපය පිට උනේ නළලෙන්.
කාලි දෙවඟනගේ ස්වරූපේ. කාලිය යකුන් සියල්ලම මරා දැම්මා. ඔවුන්ගේ හිස් ගෙඩි අමුණා මාලයක් පැළඳගත්තා. යකුන් මරා දැමුවත් ඇගේ ලේ පිපාසාව සංසිඳුනේ නැහැ. දුටුදුටුවන් මරන්නට පටන් ගත්තා. දෙවිවරු දුවගෙන ගිහින් ශිව දෙවියන් ළඟට ගිහින් කාලිය দমনය කරන ලෙස ඉල්ලා සිටියා. ශිව දෙවියෝ ලස්සන මිනිස් වේශයක් මවාගෙන කාලිය ගමන් කරන මාවතේ වැතිරිලා හිටියා. කාලිය ඔහුගේ පපුවට අඩිය තැබූ විගසම ඒ තම සැමියා වූ ශිව බව වටහා ගත්තා. ලැජ්ජාවටපත් වුණා, සංසුන් වුණා. කාලිය ඉපදුනේ දුර්ගා දෙවඟනගේ කෝපාග්නියේ. ශිවගේ බිරිඳ පාර්වතියට අවතාර කිහිපයක් තිබෙන අතර ඇය බොහෝ නම් වලින් හැඳින්වෙනවා. දුර්ගා ඇගේ එක් අවතාරයක්. පාර්වතිය යහපත් ප්‍රේමණීය බිරිඳකගේ සංකේතයක්. තේවාණී අම්මා සිය පුතු වන ගණ දෙවියන් තුරුළු කරගෙන සිටින මාතෘත්වයේ සංකේතයක්. අන්නපූර්ණා කෘෂි කර්මයේ සහ අස්වැන්න සඳහා මිනිසුන්ට පිහිට වෙනවා. මා සිතන ආකාරයට පාර්වතියගේ මේ අවතාර වලින් නිරූපණය කෙරෙන්නේ ගැහැණියකගේ යථා ස්වරූපේ. වරක ඇය භක්තිමත් ප්‍රේමණීය බිරිඳක්. ආදරණීය මවක්. තවත් වරක සතුරන්ට පහර දෙනවා. තවත් විටක කෝපාග්නියෙන් වියරු වැටෙනවා. තවත් වරක උදව් අවශ්‍යයට මෙත් සිටින් පිහිට වෙනවා. ඇත්තටම ගැහැණියකගේ යථා ස්වරූපයත් මේ ආකාරයේම නේද? බිරිඳ වියරු වැටුනහම ශිව දෙවියන්ට වගේම ඇය පියවි තත්වයට ගන්න පුළුවන් වෙන්නේ ආදරණීය සැමියෙකුටම පමණයි. කාලි දෙවඟන හා එක්තරා මිනිස්ත්‍රයක් පිළිබඳ ජනකතාවක් දැන් මම ඔබ හමුවේ තබනවා. මම මේ කතන්දරය උපුටා ගත්තේ ඒකේ රමානුජාන් විසින් විකින් ප්‍රකාශනයන් මගින් 1993 දී පළ කළ A Flowering Tree and Other Oral Tales of India නමැති පොතේ. එහි එන The Clever Daughter-in-law. ඔන්න ඉන්දියාවේ කුඩා පිටිසර ගම්මානයක අම්මෙකුයි පුතෙකුයි ලේලියෙකුයි එක නිවසක ජීවත් වුණා. නැන්දම්මා තරුණ ලේලියගෙන් මරෝ වැඩ ගත්තා. කුස්සියේ උයන පිහන එක, දර වතුර ඇදීම, කිරි දෙවීම, ගවගාල පිරිසිදු කිරීම ආදී කුදු මහත් සියලු කටයුත්තක්ම කළේ ලේලි. මේ වැඩ ටික කරලා ඉවර වෙනකොට රැට උයන්න වෙලාවත් හරි. අම්මයි පුතයි දෙන්න කෑම ඔක්කොම කනවා. ලේලිට කන්න උනේ වළං වල ඉතිරි උන ටිකක් විතරයි. සමහර වෙලාවට නැන්දම්මා ඇයට කන්න දුන්නේ පිලුණු කෑම. බඩගින්නේ තමයි වැඩි හරියක් හිටි. ඒ මදිවට ඩිංග බැරි වෙනකොට නැන්දම්මා කොහොමිටෙන් ලේලිට ගහනවා. ඇය ගත කළේ හරිම දුක්බර ජීවිතයක්. ලේලි ගුටි කාලා අඬනකොටත් නැන්දම්මා බනිනවා. මොකද උඹ අඬන්නේ? උඹට ඕනේ උඹේ කඳුළු වලින් මේ ගේ හොදලා අපට අවාසනාව ගේන්නේද? උඹ වැඩකට නැති, කාමයකට නැති ගෑණියා. ඇගේ සැමියා මේ සියල්ලම අහගෙන මී කියන සද්දයක්වත් නැතුව නැහුණා වගේ ඉන්නවා. ඉතින් දවසක් දා ඇය දුටුවා ගෙවත්තේ ලැබු ඇලේ ලොකු ලැබු ගෙඩියක්. ඒ ලැබු ගෙඩිය දකින හැම දිනාගෙම කටට කෙලෙිනවා. හැමදාම තලාදා හැදුවම අම්මයි පුතයි තමයි ඔක්කොම කන්නේ.
ඇයට ලැබුණේ දන් කුඩ විතරයි. ඉතින් ලේලිටත් ලොකු ආසාවක් ඇති වුණා මේ ලබු ගෙඩියෙන් කෑමක් උයලා රස කෑමක් කන්න. දවසක් ලේලි දුවගෙන ගෙදරට එනකොට නැන්දම්මා හොඳටම කලබල වුණා. මොකද බම් මේ ගාල කඩාගෙන වගේ දුවන්නේ? උඹට මොකෙක් වෙහිලාද? නෑ හැදිච්ච කෙල්ල. නැන්දම්මා දොස් මුරේ දුන්නා. නැන්දම්මේ මට දැන් ලොකු නැන්දගේ මිනිස්සයා මුණ ගැහුවා. ලොකු නැන්දා ලෙඩ වෙලා හොඳටම අමාරුයිලු. ජීවත් වෙයි කියලාවත් හිතන්න බැරිලු. මට මේ පණිවුඩේ නැන්දම්මට කියන්න කියලා කිව්වා. අයියෝ! නැන්දම්මා අඬන්න පටන් ගත්තා. මගේ අක්කා මැරෙන්න යනවා. මම මේ තලාද හදන්න හිතාගෙන හිටියේ. උඹ ඒක හදපන්. මෙහෙම කියලා නැන්දම්මා අක්කගේ ගෙදරට දුවගෙන ගියා. ලේලි තලාද විතරක් නෙවෙයි තවත් කෑම හදලා ස්වාමි පුරුෂයාට කන්න දුන්නා. ඉතිරි කෑම ටික ඔක්කොම භාජනයකට දාලා ඉනේ තියාගෙන හරියට වතුර ගේන්න ඇලට යනවා වගේ ගෙදරින් පිට වුණා. ඇය කෙලින්ම ගියේ කාලි දේවතාවියගේ දේවාලෙට. ඇතුළු වුණු ගමන්ම දේවාලේ දොර වැහුවා. ඊළඟට ඉඳගෙන ගෙනාව කෑම ටික කන්න පටන් ගත්තා. කාලි දේවතාවිය ඈ කන හැටි බලාගෙන හිටිය පුදුමේ. ලේලි කන වේගය දැවකලා කොච්චර පුදුම වුණාද කිව්වොත් කියලා කාලි මෑණිගේ කට ඇරුණා. ඇය තමුන්ගේ දකුණු අතින් ඇරුණු කට වහගත්තා. ලේලි මේක දැක්කේ නෑ. ඉක්මනට කාලා නැන්දම්මා එන්න කලින් ගෙදර දුවන්න තමයි ඕනේ වුනේ. කාලා ඉවර වුණාම ඇයට ගොඩාක් සතුටුයි. හුඟක් කාලයකට පස්සේනේ බඩ පිරෙන්න කෑමක් කෑවේ. ඊටත් වඩා තලාදා වගේ රසම රස කෑම. ඇය ඇලට ගිහින් වතුර අරගෙන ගෙදර එනකොට නැන්දම්මා ආපහු ඇවි. ඇගේ කෝපෙන් වියරු වැටුණ මූණ ලේලිට පෙනුණා. ඇගේ අතේ කෝටුවක් තිබුණා. ලේලිගේ පිටට හෙන ගහනවා වගේ කෝටු පාර වැදෙනකොට ඇය බිමට ඇද වැටුණා. වතුර කලෙත් කුඩු වෙලා වතුර ගැලුවා. ලේලිත් කර කියාගත හැකි දෙයක් නැතුව අඬන්න පටන් ගත්තා. ඈබල බැල්ලී උඹ තලාද ටික ඔක්කොම බඩජාරිකමට ගිල දැම්ම නේද? කියලා මහාඬින් පනින්නත් පටන් ගත්තා. මේ අතරේ ඇගේ ස්වාමි පුරුෂයාත් ආවා. අම්මගෙන් විස්තර දැනගත් ස්වාමි පුරුෂයාත් ඇයට තඩි බාන්න පටන් ගත්තා. අම්මගෙනුයි පුතාගෙනුයි ඇයට ඇති වෙන්න ගුටි කන්නයි සිදු වුනේ. බඩ පිරෙන්න කෑම කෑව වරදට. මේ අතරේ ගමේ ලොකු කලබලයක්. මිනිස්සු එහෙම දුවන. කලබලයට හේතුව කාලි දේවතාවියගේ ප්‍රතිමාව වෙනස් වෙලා. ඇය සිය දකුණු අතින් කට වහගෙන ඉන්නවා. කාගෙත් අදහස උනේ ගමටම මහා අභාග්‍ය සම්පන්න කාලයක් එන බවයි. භයානක නැස්තැත්තියක් ඇති වෙන බවයි. කාලි මෑණි තරහින් අපට වැස්ස නැති වෙයි. පිරිමි දරුවෝ ලැබෙන එකකුත් නැති වෙයි. බය වුණු මිනිස්සු කාලි දේවතාවියට පුද පූජා පවත්වන්න පටන් ගත්තා. ඒත් ප්‍රතිමාවේ දකුණු අත ඒ විදියමයි. ඉතින් ගමේ නායකයෝ අඬබෙරයක් ඇරියා. කාලි මෑණිගේ අත පෙර තිබූ තත්වයට පත් කරන තැනැත්තෙකුට ලොකු මුදල් තෑග්ගක් දෙනවා කියලා. ලේලිට අවබෝධ වුණා සිදු වෙලා තියෙන දේ. නැන්දම්මේ අර අඬබෙරේ නැවැත්තුවා නම් ඒගොල්ලන්ට කියන්න ඒ අත මුලින් තිබුණ විදියටම හදන්න මට පුළුවන් කියලා. උඹට ඕනේ මහාන අපක්තිවන්තයි කියලා මිනිස්සුන්ට මූණ පෙන්නලා වැජබෙන්නද? නැන්දම්මා බැනගෙන ගියා. ඒත් අන්තිමේදී නැන්දම්මා අඬබෙරේ නවතා තමුන්ගේ ලේලිට මෙය කළ හැකි බව කීවා. નિયમિત දිනේ ලේලි සියබලාලියෙන් කළ කොහුමිටකුයි ගඳ ගහන පිළුණු කෑම දිය කළ ජලයේ පිර වූ පණිට්ටුවකුයි අරගෙන කාලි දේවාලෙට ගියා. අනිත් අයට දේවාලෙට එන්න තහනම් කළා. ඈතින් ඉන්න ලෙස කීවා. ඉන්පසු ඇය දේවාලෙට ඇතුළු වෙලා දොර තදින් වැහුවා. කාලි මෑණියනේ තමුන්නාන්සේ හරිම ඉරිසියාවන්ත ගෑනු කෙනෙක්. මම තලාද කෑවයි කියලා Tamanට තියෙන රුදාව මොකද්ද? මොකද ඇස් දැවුනද? නැත්තම් බැස් අන්ධ වුණාද? කම්මුල් ඉදිමුණාද? මගෙන් ඉල්ලුවා නම් මම තමුන්ට තලාද ටිකක් දෙනවනේ. ගන්නා හොඳ හිතින් තමුන්ගේ අතහකට. නැත්තම් මම මේ කොසු පහරෙන් දෙනවා ඇති වෙන්නේ. උත්තරයක් නැහැ. නිහඬයි.
ලේලිට හොඳටම කේන්ති. ඇය කාලි මූර්තියට ලං වුණා. ලං වෙලා කාලිගේ මුහුණට කොහොමිටෙන් ගහන්න පටන් ගත්තා. කාලිය අයියෝ කියලා අතහකට ගත්තා. බොහොම හොඳයි කාලි මෑණියනේ. එහෙම කියලා ලේලි පිටතට ගිහින් ප්‍රතිමාව පෙර තිබූ තත්වයට පත් කළ බව කීවා. රැස්ව සිටි පිරිස බොහොම සතුටු වුණා. ගම් නායකයා මුදලුවේ පරිත්‍යාගයකුත් කළා. සිල්වත් බැල්තිමත් නුවණැති ගෑණියක් යයි ලේලිට මුළු ගමම ප්‍රශංසා කළා. මේ ලේලි නම් මෙසේ කෙනෙක් නෙමෙයි. අර තරම් භයානක කාලිමෑණිත් මට්ටු කළානේ. අපට මොනවනු කරයිද? මෙහෙම හිතලා නැන්දම්ම හොඳටම බය වුණා. ඉන්පසු කවදාවත් නැන්දම්මවත් සැමියාවත් ඇයට හිංසා කළේ නැහැ. කාලි දෙවඟන අතිශයින්ම භයානක දෙවඟනා. ඇයට ඕනෑ තරම් අවස්ථාව තිබුණා ලේලි විනාශ කරන්න. එහෙත් ඇය එහෙම කළේ නැහැ. ඇගේ ආත්ම ශක්තියට පෞරුෂයට ගරු කළා. ඇගේ අසරණ තත්වයට අනුකම්පා කළා. රකුසන් හා අසත් ධර්මයෙන් ජීවත් වන්නන්ට දඬුවම් කළාට කාලි දෙවඟන අහිංසක මිනිස්සුන්ට දඬුවම් කරන්නේ නැහැ. එතනදී ක්‍රියා කළේ මාතෘ ස්නේහයෙන්. කාලි අම්මා නොහොත් කාලි මා යන්න ඇයට උචිතයි. ඇගේ දෑත් දිගු කොට ආශිර්වාද දෙමින් තිබීමත් අර්ථාන්විතයි. එමෙන්ම කාලිය මව් දෙවඟනක් යන්නද අර්ථාන්විතයි. එමෙන්ම මෙම කතාවෙන් නිරූපණය කෙරෙන්නේ නූතන කාන්තාවාදය, ෆෙමිනිසම්. එය මෑතකදී බිහි වූ සංකල්පයක් වුණත් අනාදිමත් කාලයක් තිස්සේම ඉන්දියාවේ පවා කාන්තාවාදයේ වූ බවට කදිම නිදසුණක්. ඒ වගේම නැන්දම්මා ලේලි ගැටුම හා වෛරයත් අනාදිමත් කාලයක් තිස්සේම පැවතෙන්න. ගැහණියක් ගැහණියකට ද්‍රෝහි වෙනවා. ඔබ මේ සවන් දෙන්නේ සවන ගුවන් විදුලියේ විශ්ව කාන්තා සාහිත්‍යය වැඩසටහනට. දැන් මම ඔබ හමුවේ තබන්නේ තවත් ජනකතාවක්. රුසියානු ජන සාහිත්‍යයේ එන වසිලිස්සා ද බියුටිෆුල් නොහොත් ලස්සන වසිලිස්සා නැමැති කතන්දරේ. මුලින්ම අපි බබයාගාගේ ස්වරූපයේ කෙබඳු දැයි බලමු. බබයාගා මැහැලිය. භයංකාර තැනැත්තිය. ඇගේ නිකට දෑකැත්තක් වගේ වකුටුයි. ලොකුයි. නහය දිගම දිගයි. ඇගේ නිවසේ නිදා ගන්නකොට නහය සීලිමේ හැපෙනවා. ඇයට තියෙන්නේ කෝටු කකුල්. සිරුරේ සම මැඩියෙකුගේ හම වගේ. බබයාගා ගමන් බිමන් යන්නේ වංගෙඩියකට නැගලා උඩින්. ඒ යන ගමන් කොස්සකින් පාරාතු ගන්නවා. මොකද ඇය යන ගමන් වල සටහන් මකන්න. ඇගේ හැඩපළු ගෙතුණු දිග තෙල් පාට කොණ්ඩයත් ඇය උඩින් යනකොට ඇය පසුපස හුළඟේ පාවෙනවා. බබයාගාගේ ස්වරූපය කතන්දර වලින් නිරූපණය වෙන්නේ අසන්නා තුල භීතිය ඇති කරන අයුරින්. ඇය ළමයින් පැහැරගෙන යනවා. විශේෂයෙන්ම නරක ළමයි. ඒ වගේ බබයාගාට දේශගුණය ගැන කියන්නත් පුළුවන්. මොකද හුළඟ හූ කියනවා ඇයට ඇහෙනවා. ගස්වැල් උරුවම් බානවා. ඉතින් ඒකෙන් දන්නවා අද කුණාටු දවසක්ද වැස්ස දවසක්ද අවුව දවසක්ද කියලා කියන්නේ. බබයාගාගේ නිවසත් ඇය වගේම අතිශයින්ම භයංකාරයි. නිවස පිහිටා තිබුණේ වනාන්තරයේ අද්දර. නිවස හදලා තියෙන්නේ කහපාට කුකුල් කකුල් දෙකක් උඩ. ඒගේ නැගෙනහිර ඉඳලා බටහිරට කැරකෙනවා. හරියට නැට්ටුවෙක් වගේ. සමහර වෙලාවට කුකුල් කකුල් දෙක ගේ අරගෙන ඇවිදිනවා. ගෙදරට ජනෙල් නැහැ. ඇතුළට ගියොත් පිට වෙන්න බෑ. ගේ වටේටම මිනි යට වලින් තැල්මු වැටක්. එහි තනින් තන මිනි ඔළුව එල්ලලා. ගේට්ටුවේ අගුල හදලා තියෙන්නේ මල මිනිසුන්ගේ අත්වල ඇට කටු වලින්. ඉබ්බා මිනි ඔළුවකින් ගත් දෑත් සහිත කටක්. රාත්‍රියේ හෝ යම් අවස්ථාවක අනතුරක් දැනුනොත් මිනි ඔළු සින්දු කියනවා. එතකොට බබයාගාට ඇහැරෙනවා.
Velha megera, senhora do breu, mostra tua face, domina o meu eu. Velha megera, senhora do breu, mostra tua face, domina o meu eu. Baba Yaga, Baba Yaga, Baba Yaga, Baba Yaga. ඔන්න ඉකෝමත් එක රටක බොහොම ඉස්සර කාලේ අම්මෙකුයි තාත්තෙකුයි එක ගෙදරක හිටියා. මේ දෙදෙනාටම හිටියේ එකම එක දුවක් විතරයි. එයාගේ නම වසිලිස්සා. ඒගොල්ලෝ බොහොම හොඳට ජීවත් වුණා. හිටි හැටියේම ඒගොල්ලන්ට මහා ලොකු විපතක් සිද්ධ වුණා. වසිලිස්සාගේ මව අසනීප වුණා. ඇගේ මරණය ලං වුණා. අම්මා වසිලිස්සාට කතා කරලා ඇයට බෝනික්කෙක් දීලා මෙහෙම කිව්වා. මගේ හොඳ දුවේ, මේ බෝනික්කා කාටවත් එහෙම පෙන්වන්නේ නැතුව පරිස්සම් කරගනි. ඔබට විපතක් සිදු වුණොත් බෝනික්කාට කෑම ටිකක් දීලා උපදෙස් ලබා ගන්න. එයා ඔබට පිහිට වෙයි. ඊට පස්සේ ඇය මිය ගියා. වසිලිස්සගේ පියා ටික කලක් දුක් වුණා. පසුව ඔහු වෙනත් ගැහණියක් විවාහ කරගත්තා. ඇය හොඳ ගැහණියක් නෙමෙයි. නපුරු. ඒ තාත්තා හිතුවේ එයා බොහොම හොඳ කෙනෙක් කියලා. වසිලිස්සා කුඩම්මාට බාර දුන්නා. කුඩම්මට දූවරු දෙන්නෙකුත් හිටියා. මේ දෙන්න නපුරුයි, මෝඩයි, දඟකාරයි. කුඩම්මාගේ දූවරුන්ට ආදරය කළා. ඒත් වසිලිස්සාට නිතරම බනින්න වුණා. වසිලිස්සගේ ජීවිතේ දුකින් පිරුණා. කුඩම්මයි ඇගේ දූවරු දෙන්නයි හැමතිස්සෙම වසිලිස්සට නපුරු හිතින් බනිනවා. වැඩ ගොඩක් බාර දෙනවා. එහෙම කළේ මොකටද කියලා දන්නවද? බර වැඩ හින්දා ඇය කෙට්ටු කරවන්නයි, වෙහි හුලං වලට අහු වෙලා ඇව ලෙඩෙකු කරවන්නයි. හැමතිස්සෙම මේ තුන් දෙනා වසිලිස්සාට අණ කළා. වසිලිස්සා, කම්මැලි කෙල්ලේ, කෑම විපන්, ගේ අතු ගාපන්, දරගෙන එළදෙනුන්ගෙන් කිරි දොවාපන්, ඉක්මනට වැඩ කරපන්. වසිලිස්සා හැම කෙනෙකුගේම වැඩ කරනවා. හැම දෙනාටම කීකරු වෙනවා. හැම වැඩක්ම හොඳින් කරනවා. කොපමණ වැඩ කළත් වසිලිස්සා කෙට්ටු උනේත් නැහැ, අවලස්සන උනේත් නැහැ. වසිලිස්සා බොහෝම ලස්සනයි. කියන්න බැරි තරම් ලස්සනයි. වචන වලින් ලියලා විස්තර කරන්න බැරි තරම් ලස්සනයි. වසිලිස්සා හිමිදිරි පාන්දරම නැගිටලා කිරි දෝලා ගබඩා කාමරයට ගිහිල්ලා දොර වහලා බෝනික්කට කිරි පොවන. ඊට පස්සේ දුක කියනවා. අනේ මගේ හෝනික්කෝ කිරි බොන්නේ. මගේ කරදර ගැන අහන්න. බෝනික්කා කිරි බොනවා. වසිලිස්සා සනසනවා. ඇගේ වැඩ කරනවා. වසිලිස්සා හෙවණ ඇති තැනක වාඩි වෙලා මල් කඩනවා. ගෙවත්තේ වල් පැලෑටි උදුරන්නේත්, වතුර ගේන්නෙත්, ලිපට දර දාන්නෙත්, ගෝවා කොටුවට වතුර හින්නෙන්නෙත් බෝනික්කා. ඉරව්වට අහු වෙලා හැම පිලිස්සී නොයන ලෙස වසිලිස්සාගේ ලස්සන රුව ආරක්ෂා කිරීමට බෙහෙත් හේත් පැලෑටි පෙන්වා දෙන්නෙත් බෝනික්කා. මේ නිසා වසිලිස්සා තවත් ලස්සන වුණා. දවසක් වසිලිස්සගේ තාත්තා බොහොම දුර ගමනක් ගියා. කුඩම්මයි දූවරු තුන් දෙනයි ගෙදර හිටියා. ගෙදරින් එපිට අඳුරු වැසි වසිනවා. හුලං හමනවා. සරත් සමය ඉක්මනට ලං වෙලා ගේ අවට මූකලන් කැලෑව. ඔය මහ කැලෑවේ බබ යාගා නැමැති යකින්න වාසය කරනවා. හරි නපුරු යකින්න. හිවලා කුකුළු පැටවුන් කන්නා වගේම බබ යාගා යකින්න ළමයින් කනවා. කුඩම්මා ළමයි තුන් දෙනාට වැඩ පැවරුවා. එක දුවක් රේන්ද කොතනවා, අනිත් දුව මේස් කොතනවා. වසිලිස්සා ලොම් වලින් නූල් අඹරනවා. කුඩම්මා ගේ ඇතුලේ පහන නිවා දැම්මා. දූවරුන් වැඩ කරන තැන දර කෝටුවක් විතරක් පත්තු කරලා. කුඩම්මා නිදාගන්න ගියා. දර කෝටුව පටපට ගාලා පත්තු වෙලා නිවිලා ගියා. මොනවා කරන්නද? ගෙදර එළියක් නැහැ. වැඩ කරන්නත් ඕනේ. පාන පත්තු කරගන්න ගින්දර ටිකක් ඉල්ලා ගන්නට බබයාගා යකින්න ළඟට යන්න ඕනේ කියලා කුඩම්මා කිව්වා. මං යන්නේ නැහැ. මම රෙන්ද ගොතනවා. ගොතන කටුව දිලිසෙන නිසා ඒ එළියෙන් මට ගොතන්න පුළුවන්. ලොකු දුව කිව්වා. මම යන්නෙත් නැහැ. මගේ ගොතන කටුවක් දිලිසෙනවා. මම ඒ එළියෙන් ගොතනවා. මද්දුම දුව කිව්වා.
දෙදෙනාම එකවරම කෑ ගසා මෙහෙම කිව්වා. වසිලිස්සෝ උඹ ඵලයක්. ගින්දර ඉල්ලගෙන වරේ. බබයාගා යකින්නගෙන් ගිනි එළියක් ඉල්ලගෙන වරේ. දුවරු දෙන්න වසිලිස්සාව ගෙයින් පිටතට තල්ලු කරලා දොර වැහුවා. ඇඟට ඇන්නත් පෙනින්නේ නැති තරම් කළුවරයි. මූකලන් කැලෑව. නපුරු කුණාට වසිලිස්ස අඬන්න පටන් ගත්තා. සාක්කුවේ තිබුණ බෝනික්කාව එළියට අරගෙන මෙහෙම කියනවා. අනේ මගේ හොඳ බෝනික්කෝ ගිනි එළියක් ඉල්ලගන්න මාව බබයාගා යකින්න ළඟට යවනවා. ඒ මගේ ඇටකටුත් කාදමා. බය වෙන්න එපා. මම ඔබ සමග ඉන්න අතුරු ඔබට විපත්තියක් නම් වෙන්නේ නැහැ. බෝනික්කා කිව්වා. අනේ බෝනික්කෝ ඔබට බොහෝම ස්තුතියි. ඔබ බොහොම කරුණාවන්තයි. වසිලිස්සා එහෙම කියලා ගමනට පිටත් වුණා. හැම තැනම මහ කැලෑව. අහස අඳුරුයි. අහසේ තරු පේන්නවත් නැහැ. හඳහාමි පායලා නැහැ. වසිලිස්සා බෝනික්කා තුරුළු කරගෙන වයින් වෙවුලා යනවා. ඔන්න හිටි හැටියේම අසරුවෙක් එනවා. අස්සොයා සුදු පාටයි. අසරුවත් සුදු පාටයි. හිරු පායන්නට වුණා. වසිලිස්සා ගිහිල්ලා නිස්සා වැටුණා. ගස් කොටයක හැප්පිලා තුවාල වුණා. ඇගේ හිසගෙස් පිනිබින්දු වලින් වැහුණා. අත් දෙක හිම වගේ හීතල වෙලා ගල් ගැසුණා. ඔන්න හිටි හැටියේම තවත් අසරුවෙක් එනවා. අස්සොයා රතු පාටයි. අසරුවත් රතු පාටයි. අසරුව ඇඳුම රතු පාටින් දිලිසෙනවා. හිරු පෑවුවා. හිරු රැස් නිසා වසිලිස්සාට උණුසුමක් දැනුණා. ඇගේ හිසකේ අවුවට වේලුණා. මුළු දවස තිස්සේම ගමන් කළා. හවස් වෙනකොට තන පිටියකට ආවා. ගෙයක් තියෙනවා. ගෙවට හදලා තියෙන්නේ මිනි යටකටු වලින්. වැටේ කණුඩ මිනියෝලු. වැටේ ගේට්ටුව මිනි කකුල් ඇට වලින් හදලා. වැටේ අගුල මිනි අත් ඇට වලින් හදලා. ගේ වැටේ යතුරු ඉබ්බ වෙනුවට මිනිදා. වසිලිස්සා බොහොම බය වුණා. ඒ ගල් රූපයක් වගේ හිටියා. ඔන්න හිටි හැටියේම කළු පාටු අසකු පිට නැගලා කළු පාට අසරුවෙක් එනවා. අසරුව ඇඳුම කළු පාටයි. අස්සයා මිනි කටු වැට ළඟට ඇවිත් අතුරු දහන්න වුණා. රෑ වුණා අඳුර පැතිරී ගියා. ගෙවටේ කණු උඩ තියෙන මිනි ඔළුවල ඇස් දිලිසෙන්නට වුණා. ගේ ආවට පිටිය මිනි ඇස් නිසා හරියට දවල් හිරු පෑවුවා වගේ ආලෝක වුණා. වසිලිස්සා බයෙන් වෙවුලා දෙපා ගල් ගැහිලා දෙපා ඔසවන්නවත් බෑ. පොළව හෙලවෙන හැටි දැනුණා. පොළව තොටිල්ලක් වගේ පැද්දෙනවා. එහෙම වුණේ බබයාගා යකින්න අහසෙන් එන හින්දා. ඒ යකින්න වංගෙඩියක වාඩි වෙලා පියාසර කරනවා. අහසේ ඈ යන මග කොස්සකින් පිය දානවා. යකින්න ගෙවැට ළඟට ඇවිත් කෑ ගැහුවා. ගඳයි මිනිස් ගඳයි මෙතන කවුද? වසිලිස්සා යකින්න ළඟට ඇවිල්ලා හිස නම ආචාර කරලා බොහොම පහත් ලෙස මෙහෙම කිව්වා. ආච්චියේ මගේ කුඩම්මගේ දූලා දෙන්න ගිනි එළියක් හොයාගෙන එන්න කියලා මාව ආච්චි ළඟට එව්වා. ගින්දර නැතුව ගෙදරම හීතලයි. වැඩකට නැති කෙල්ල ගින්න නිවෙන්න ඇරියා. ඇයි උඹට මම ගින්දර දෙන්නේ? බෝනික්කා හිමින් සැරේ උත්තරේ කියලා දුන්නා. මම ඉල්ලුව නිසානේ ආච්චියේ. වසිලිස්සා කිව්වා. හා ඒ උත්තරේ හරි. උඹ මගේ ගෙදර වැඩ කරපන්. ගිනි එළිය ගැන පස්සේ බලමු. යකින්න කිව්වා. හරියට වැඩ කළොත් ගින්දර ලැබේ. නැත්තම් යන්නේ මගේ බඩට. ඇය වසිලිස්සාත් කැටුව ගේ ඇතුළට ගියා. වැට ළඟ එකපාරටම බිරියෝසා ගහක් වැවිලා වසිලිස්සට පහර දෙන්න සූදානම් වුණා. උඹ ඒ කෙල්ලට පහර ගහන්න එපා. ඒකේ අඩ ගහගෙන ආවේ මමයි. යකින්න කිව්වා. දොර ළඟ නපුරු බල්ලෙක් ඉන්නවා. ඌ වසිලිස්සා හපා කන්ට පැන්න. උඹ අපන්න එපා. මම තමයි ඒ කෙල්ල අඩ ගහගෙන ආවේ.
පිළිකන්නේ හිටිය නපුරු පූසා වසිලිස්සා සූරන්ට පැන්නා. උඹ සූරන්න එපා. මම තමයි ඔය කෙල්ල මෙහාට ගෙනාවේ. වසිලිස්සට මෙතනින් බේරී පැන යන්න බැරි බව අවබෝධ වුණා. වසිලිස්සෝ මෙතනින් පැන යන්න බැරි බව දැන් උඹට පේනව නේද? පූසා උඹ සූරයි. බල්ලා හපාකයි. බිරියෝසා ගහ උඹේ ඇස් උගුල්ලලා තමයි. ගේ ඇතුළට ගිය ගමම්ම බබයාගා කලේ 10 දෙනෙකුට විතර සෑහෙන තරම් කෑම කෑවේ එකයි. වසිලිස්සට ලැබුණේ සුප් චුට්ටක් විතරයි. එයින් ටිකක් ඇයි බෝනික්කටත් දුන්නා. ඊළඟට බබයාගා වසලිස්සාට කළ යුතු වැඩ පැවරුවා. මගේ ඇඳුම් හොදන්න ඕනේ. වත් අතු ගන්න ඕනේ. ගේ සුද්ධ කරන්න ඕනේ. මගේ කෑමත් උයලා තියන්න ඕනේ. තව මේ ඉරිඟෝල නරක් වුණ වැට අයින් කරලා හොඳට වෙන් කරන්න ඕනේ. තේරුණාද? බොහොම පිළිවෙලට කරලා තියන්න ඕනේ. මම ආපහු එනකොට මේ සේරම වැඩ කරන්නේ කොහොමද කියලා වසලිස්සට හිතුණා. ඇය ඒ බව බෝනික්කගෙන් ඇහුවා. මේකට විදියක් බලමු. හෙට උදේ වෙනකොට ක්‍රමයක් පෑදේ. රැට නැති නුවණ උදේට පහළ වෙනවනේ. ඔන්න සුදු අසරුවා ආවා විතරයි පාන්දර හිරු එළිය ආවා. බබයාගා වංගෙඩියට නැගලා අහසට නැගිලා යන්න ගියා. වසලිස්ස බෝනික්කාගේ උපදේශ පරිදි සේරම වැඩ කළා. ඇඳුම් සේදුවා, ඉව්වා, කුස්සිය සුද්ධ කළා, වත්ත පිරිසිදු කළා. අමාරුම වැඩේ තමයි ඉරිඟෝල ඇටවෙන් කිරීම. බෝනික්කා වසලිස්සට උදව් කළා. ගබඩා කාමරේ ඉන්න මීයන්ගෙන් උදව් ඉල්ල ගන්න බෝනික්කා කිව්වා. මීයෝ රංචු පිටින් ආවා. නරක් වුණු ඇට උන් කාලා හොඳ ඇට වෙන් කළා. හවස් වෙනකොට කළු අසරුවා ගෙවැට උඩින් ගියා. රෑ වුණා. වැට උඩ තියෙන මිනි ඔළුවල ඇස් දිලිසෙන්න වුණා. ගස්වැල් හෙල වුණා. කොළ සුරුසුරු ගෑවා. බබයාගා යකින්න ආවා. බොල වසලිස්සෝ වැඩේ කරලා ඉවරද? ඔව් ආච්චි වැඩේ ඉවර කළා. වසලිස්සා කිව්වා. උඹ බොහොම වාසනාවන්තයි. වැරද්දක් හොයාගන්න බැරි වුණ බබයාගා කීවා. ඊළඟට තමුන්ගේ හිතවත් සේවකයන් 3 දෙනාට කතා කළා. ඉරිඟු ඇට අඹරලා පිටි කරන්න. ඔන්න අත් 3ක් ආවා. ඇවිත් ඉරිඟු පිටි කළා. බබයාගා පහුවදාත් වසලිස්සාට කරන්න වැඩ පැවරුවා. කලින්ද කීව ඒවාමයි. ඒත් ඉරිඟු වෙනුවට වත්තේ වැලිවල තිබුණ පොපි ඇට අහුලලා වෙන් කරන්න. මේක නම් කරන්න පුළුවන් වැඩක් නෙවෙයි. ඒත් බෝනික්කා සැනසුවා. බබයාගා ගොරෝ නිදා ගන්න පටන් ගත්තා. පහුවදාත් සුදු අසරුවා ආවා. හිරු එළිය වැටුණා. බබයාගා වංගෙඩියට නැගලා අහසින් ගියා. බෝනික්කා පරවියන්ටයි කුරුල්ලන්ටයි කතා කළා. මගේ හොඳ පරවියනේ කුරුල්ලනේ වසිලිස්ස බේර ගන්න උදව් කරන්නකෝ. කුරුළු රෑන් පිටින් ආවා. පරවියෝ රෑන් පිටින් ආවා. බොහොම ඉක්මනට වැලි වලින් පොපි මල්ලට අහුලා ගොඩ ගැහුවා. රෑ වෙනකොට බබයාගා පුරුදු පරිදි නිවසට ආවා. පොපි ඇට වෙන් කරලා පුරුදු විදියට සේවකයෝ 3 දෙනා ඒ කියන්නේ අත් 3 ආවා. ඒ අත් 3 පොපි ඇට තලලා තෙල් ගත්තා. වසලිස්සා බබයාගා ළඟ ඉඳගෙන බලාගෙන ඉන්නකොට මොකද මේ ඇස් ලොකු කරගෙන බලාගෙන ඉන්නේ කියලා බබයාගා සැරකලා. ආච්චියේ මට ඔබෙන් ප්‍රශ්න ටිකක් අහන්න පුළුවන්ද? වසලිස්සා ඇහුවා. ආපන්. ඒත් මේකත් මතක තියාගත්තොත් හොඳයි. හුඟක් දැනුම ලබා ගත්තම කෙනෙක් ඉක්මනට වයසට යනවා. වසලිස්සා අසරුවන් 3 දෙනා ගැන ඇහුවා. සුදු අසරුවා මගේ දවස. රතු අසරුවා නැගෙනහිරු. කළු අසරුවා මගේ රාත්‍රී. බබයාගා පිළිතුරු දුන්නා. තවත් ප්‍රශ්න එහෙම තියෙනවද? නෑ ආච්චියේ. ඔබ කිව්වා වගේ ඕනෙවට වඩා දැනුම ලැබුණාම ඉක්මනට වයසට යනවනේ. බබයාගා කුරුල්ලෙක් වගේ ඔළුව හෙලෙව්වා. උඹ හුඟා ඥානවන්තයි. උඹේ වයසට වඩා හුඟක් මෝරලා. කොහොමද හැබෑට මෙහාට ආවේ? මගේ අම්මගේ ආශිර්වාදේ. වසලිස්සා සිනාසෙමින් කීවා. ආශිර්වාද? මේ ගේ ඇතුලේ ආශිර්වාද වැඩක් නැහැ. උඹට දැම්මම යන්න පුළුවන්.
දැන් ඉතින් තමුන් ගැන බලාගත්තොත් හොඳයි. ඇය වසිලිස්සා රාත්‍රී අන්ධකාරයේම ගෙයින් පිටතට තල්ලු කළා. ඊළඟට රිටක ගැසූ මිනි ඔළුවකට ගිනි අඟුරු දාලා ඇය අතට දුන්නා. මෙන්න උඹේ ගින්දර. තව එක වචනයක්වත් කියන්න එපා. දැන් තමුන්ගේ මාර්ගයේම ඵලයක්. බබයාගා දොර වැහුවා. වසිලිස්සා රිටත් අරගෙන වංගු වලින් හැරමින් බෝනික්කාගේ මඟ පෙන්වීම අනුව නිවසට ආවා. ඒ රාත්‍රියේ බියක් දැනුනේ නැහැ. මිනි ඔළුවේ ඇස් වලින් ගින්දරවල ආලෝකය වැටුණා. අඳුරු කැලෑව බොහොම පැහැදිලි. වසිලිස්සා ගෙදරට ගියා. ගෙදර කිසිම එළියක් නැහැ. කුඩම්මයි දූවරුයි ඇවිත් වසිලිස්සට බනින්න පටන් ගත්තා. "උඹ ගින්දර ගෙනාවද? බොල කෙල්ලේ. මෙච්චර වෙලාවක් උඹ මොකද්ද කළේ?" මිනි ඔළුව ගෙයි මැද සාලෙට ගෙනාවා. එහි ඇස් දෙක ගිනි බෝල වගේ. ඒවා කුඩම්මා සහ දූවරු දිහා රවා බලනවා. ඒ බැල්ම නිසා ඒ තුන්දෙනාම ගින්නෙන් පිලිසී යාමට පටන් ගත්තා. ඔවුන් මුළු වල හැංගෙන්න හැදුවා. ඒත් හරි ගියේ නැහැ. කොහේ ගියත් මේ තුන්දෙනා දිහා මිනි ඔළුවේ ඇස් රවා බලනවා. ඒ ඇස් දෙකෙන් ගිනි පෙට වෙනවා. උදේ බලනකොට ඔවුන් අලු ගොඩක් බවට පත් වෙලා. වසිලිස්සා වලක් හරලා මිනි ඔළුව වල දැම්මා. එතන රෝස මල් පඳුරක් පැලවුණා. මෙම ජනකතාව තුළින් නිරූපණය වන්නේ යුවතියක් යෝන් වියට එළඹ පරිණතිය ලබන ආකාරයයි. ඇයට තනිවම ජීවිතයට මුහුණ දීමට සිදු වුණේ මව මිය ගිය පසුයි. ඇයට ආදරය හා ආරක්ෂාව අහිමි වුණා. මේ තත්වයටපත් වූ පසු කල යුතු දේ තීරණය කිරීම අපහසුයි. මිය යමින් සිටි මව ඇයට පරිත්‍යාග කළේ බෝනික්කේ. බෝනික්කාට කැමදී අවශ්‍ය උපදෙස් ලබා ගන්නා ලෙස මව අවධාරණය කළා. වසිලිස්සා එය පිළිපැද්දා. මේ බෝනික්කා තමයි අභ්‍යන්තර ශක්තිය. අභ්‍යන්තර ශක්තියේ සංකේතයක්. ඔබ තීරණ ගැනීමේදී සාධාරණ විය යුතුයි. බොහොම හොඳට සිතා බැලිය යුතුයි යන්න මේන් දෙන උපදේශයයි. බෝනික්කා සහ වසිලිස්සා අතර වූ සියුම් සම්බන්ධයේ බැඳීම කාන්තාව හා ඇය තුළ ඇති සහජ ඥානිය අනුන්ගේ අත්දැකීම් කාල්පනිකව තමාගේ කොටගෙන අත්විඳින්නට පුළුවන් වීම, ඒ කියන්නේ තදනුභූතිය ආදී සංකේතයක්. බබයාගා මුහුණට මුහුණලා හමුවීම බලය ඉදිරියේ නැගී සිටීමයි. කාලිය මෙන්ම බබයාගාද බුද්ධිමත් තැනැත්තිය. තමාට ගරු කරන බුද්ධිමත් අය විනාශ කරන්නේ නැහැ. අනුන්ට ගෞරව කිරීම, මේ රෙස්පෙක්ට් ඊටාම වටින සාර ධර්මයක්. වසිලිස්සා ඇයට සැලකුවේ ඊටාම ආචාරශීලීව. බබයාගේ අනකිරීම පිළිපැද්දා. එනිසාම වසිලිස්සා ක්‍රමානුකූලව වැඩ කිරීම ඉගෙන ගත්තා. රෙදි සේදීම, පිරිසිදු කිරීම, ආහාර පිසීම, මේ හැම දෙයක් ගැන. ඒ විතරක් නොවේ, අවශ්‍ය තැනදී අවශ්‍ය ප්‍රමාණයට පමණක් කතා කිරීම. මෙය සමාජානුයෝජනයේදී අතිශයම වැදගත් වන්න. අප ජීවත් වන්නේ විවිධ අදහස් තියෙන විවිධ මිනිසුන් සමග. එමෙන්ම සැබෑ ආදරය බොරු ආදරයෙන් වෙන් කර හඳුනා ගැනීම පිළිබඳ අවබෝධය මෙම කතාවේ චරිත හා ගැටීමෙන් වසිලිස්සා ලබා ගන්නවා. ඊටාම වැදගත් සංකේතය තමයි ඉරිඟු ඇටවල නරක් වූ ඇට ඉවත් කර හොඳ ඇට තෝරා බේරා ගැනීම. දූවිල්ලෙන් පොපි ඇට වෙන් කර ගැනීම. මේ කාර්යයන් දෙකම ඊටාම දුෂ්කරයි. බබයාගා ඉරිඟු වලින් ඉගැන්නුවේ තමුන් ළඟ තිබෙන අයහපත් ගතිගුණ ඉවත් කර හොඳ ගතිගුණ පමණක් තෝරා බේරා ගැනීමට. පොපි ඇට ඇහිඳීම හොඳ පුද්ගලයන් හා නරක පුද්ගලයන් වෙන් කර ගැනීම. සමාජයේ සත්පුරුෂයන් හරියට පොපි මල්ලට වගේ නරකින් හොඳ වෙන් කර ගැනීම සිහිබුද්ධියෙන් කළ යුත්තක්. බබයාගාගෙන් වසිලිස්සා ප්‍රශ්න ඇතීමෙන් පෙනෙන්නේ ඇගේ පරිණතියයි. මෙහිලා බබයාගා ඇයට දුන්න අවවාදේ ඕනෑවට වඩා දැනුම ලැබුණාම වයසට යන බව. යන්නෙන් ධ්වනිත වන්නේ ජීවිතයේ එක් අවදිවලදී ඒ අවදියට ගැලපෙන දෑ පමණක් උගත යුතු බවයි. පිළිපැදිය යුතු බවයි.
ළමාවියේදී වැඩිහිටියන් කරන්නාක් මෙන් දුම්පානයට ඇබ්බැහි වුණොත් ළමාවිය විනාශ වෙනවා. මේ කතන්දරේ සුදු අසරුවා, රතු අසරුවා සහ කළු අසරුවා උදෑසන දිවා කාලයේ හා රාත්‍රී කාලයේ නිරූපණය කෙරෙනවා. එහෙත් මේන් කියන්නේ ජීවිතයේ යථාර්ථය. උපත, ජීවත් වීම හා මරණය. උපත හිමිදිරිය වගේ. ජීවත් වන කාල සීමාව දිවා කාලය වගේ. රාත්‍රියේ මරණයයි. අපි ජීවත් වෙන්නේ ඉතා කෙටි කාලයක්. ඒ කාලය තුල යහපත් දෙයට ලෙස ජීවත් වීම වැදගත්. සන්නාලියනේ සන්නාලියනේ මේ හිමිදිරි උදේ සන්තෝෂෙන් ඔබ හිනහි කාටද ඇඳුම වියන්නේ කාටද ඇඳුම වියන්නේ මාලකිරා තට්ටු සේමරුවින් යුතු නිල්වන් ඇඳුම වියන්නේ කාටද ඇඳුම වියන්නේ වැඩ දමලා ලස්සන කරලා කාටද ඇඳුම වියන්නේ කාටද ඇඳුම වියන්නේ සඳ අහසේ රන්වන් පාටින් දිලිසෙන ඇඳුම වියන්නේ කාටද ඇඳුම වියන්නේ සන්නාලියනේ සීතල හඳ එළියේ ඇලවුණු මුහුණින් වෙවුලන දැතින් කාටද සලුව වියන්නේ සීතල සලුව වියන්නේ කනකොක් තට්ටුවේ සුදු මැලි පාටින් සීතල සලුව වියන්නේ කාටද සලුව වියන්නේ
බබයාගා කෝටුවක ගැසූ මිනි ඔළුවක් සහ ගිනි අඟුරු දීම වසිලිස්සාට තනියම නැගී සිටීමට හැකි බව සාතික කිරීමක්. අඳුරේ අතපත ගාගෙන පැමිණි වසිලිස්සා ආපසු යන්නේ හිස් කබලේ දැස් වලින් නැගෙන ගිනි අඟුරු වල ආලෝකයෙන්. හිස කෙලින් තියාගෙන නිර්භය. වසිලිස්සා කටුක අත්දැකීම් වලින් පරිණතය ලැබූ යෞවනයක්. ජීවිතයේ ස්වභාවය හා යථාර්ථය මනාව අවබෝධකටකත් තැනැත්තියක්. මෙහි නිරූපිත බබයාගා ඉතා දක්ෂ ගුරුවරියක්. එමෙන්ම මවක්. භයංකර වේශයට යටින් තිබෙන්නේ මාතෘත්වය. Mother of the world. ජනකතා කෙතරම් වටින්නේද යන්න මේ කතන්දරයෙන් පැහැදිලි වෙනවා. බොහෝ ජනකතාවලින් ගැඹුරු ජීවන දර්ශනයක් නිරූපණය කරනවා. මෙවැනි ජනකතා වස්තු කොටගෙන නූතන ලේඛක ලේඛිකාවන් සාර්ථක කෙටිකතා ලියා තිබෙනවා. එවැනි කෙටිකතාවක් ලියූ කතුවරියක් තමයි කැනඩාවේ බ්‍රිටිෂ් කොලොම්බියා ප්‍රාන්තයේ වික්ටෝරියා නගරයේ උපත ලද එමිලි කා. ඇය සම්මානනීය චිත්‍ර ශිල්පිනියක්, ශ්‍රේෂ්ඨ ගත්කතුවරියක්. ඇගේ සිතුවම් වලටත් සාහිත්‍ය කෘතීන්ටත් වස්තු වුණේ ෆස්ට් නේෂන්ස් ලගේ ගම්මාන හා අත්දැකීම්. ඔවුන් සමග ඉතා දැඩි මිත්‍රත්වයක් හා සම්බන්ධයක් තිබුණා. එමිලි කාට 1941 දී ඇය විසින් ලියා පළ කරන ලද ක්ලීවික් නමැති පොතට ගවර්නර් ජෙනරල් සම්මානය හිමි වුණා. අද මම සාකච්ඡාවට භාජන කරන්නේ ඇය 1941 දී රචනා කරන ලද සොනොක්වා නමැති කෙටිකතාව. මෙය ක්ලීවික් කෘතියේ 6 වෙනි පරිච්ඡේදයයි. මම මෙම කෙටිකතාව සිංහලයට අනුවර්තනය කර වනරකුසී නමින් මීට වසර 2කට පමණ පෙර යාත්‍රා පුවත්පතේ පළ කළා. මෙම කෙටිකතාව ජන සාහිත්‍යයේ වස්තු කොටගෙන සාර්ථක නිර්මාණයක් කළ හැකි බවට කදිම සාධකයක්. සොනොක්වා කියන්නේ බබයාගා වගේම කැනඩාවේ ෆස්ට් නේෂන්ස්ලා අතර තිබෙන විශ්වාසය. ඇය ජීවත් වන්නේ කැනඩාවේ වනාන්තරවල, විශේෂයෙන්ම වැන්කූවර් දූපතේ සහ බ්‍රිටිෂ් කොලොම්බියා ප්‍රාන්තයේ වනාන්තර ආශ්‍රිත ප්‍රදේශවල. ඇය යෝධ කාන්තාවක්. කළු පාටයි, අසෝබන සිරුරක් තියෙන්නේ, ඇස් විශාලයි, කන් පිටතට නැමිලා හරියට හැම දිනාම ගෙම රහසහ ගන්න වගේ. විශාල කූඩයක් අරගෙනයි සැරිසරන්නේ. ළමයින් පැහැරගෙන කූඩයකට දමාගෙන තමන්ගේ ගුහාවට අරගෙන යන්න. ඇයත් මිනිමස් බුදින්නියක්. ඇගේ රූපය ෆස්ට් නේෂන්ස් ලගේ සෑම ගම්මානයකම පාහේ නිවෙස් අසල පිහිටුවා තිබෙන කැටයම් කණු, ඒ කියන්නේ ටෝටම් පෝල්ස් වල කැටයම් කර තිබෙනවා. මේ කණු මීටර් 20ක් තරම් උසයි. දේවදාර නොහොත් සෙඩා ගස්වල කඳන් වල තමයි කැටයම් කර තිබෙන්නේ. මේ කැටයම් කණු ඔවුන්ගේ ගම්භීර සංස්කෘතියේ සංකේතයක්. දැන් අපි සොනොක්වා කෙටිකතාව බලමු. පළමුවෙනි වතාවට මේ සොනොක්වාගේ දැව ප්‍රතිමාව දුටු විට ඇති වූ සන්ත්‍රාසය හා භ්‍රාන්තිය කතුවරයා විස්තර කරන්නේ මෙන්න මේ විදියට. අයියෝ! මට ඉබේම කෑ ගැසුනේ බිම වැටුණ නිසාම නොව මගේ හිසට ඉහළින් උසට උසේ වූ දැව ප්‍රතිමාව දුටු නිසාය. එය සත්තකින්ම භයංකාරයි. ඇගේ හිස සහ කඳ අඹා තිබුණේ රූස රතු දේවදාර ගසක කඳකට. ගසේම කොටසක් බඳු ඇය දේවදාර ගසින්ම ඉපදී ජීව ප්‍රාණිය ලැබුවා වැනිය. නිර්මාතෘවරයාට කිරීමට තිබුණේ පිටපොත්ත සැස දමා ඇගේ රුව මතු කර ගැනීම පමණි. කඳට සවිවී ඇති ඇගේ දෑත් විදහාගෙන සිටියේ සියල්ලම ග්‍රහණයට හසු කර ගන්නට මෙනි. වියරුවෙන් මෙන් අඹා තිබුණු ඇගේ පියයුරු රාජාලි හිස් දෙකක් බඳුය. ඇගේ පාමුල සිටි මගේ නෙත් ගැටුනේ මනාව නිම වූ දිගු ගෙල සහ ඇගේ ගම්බීර නිකට දෙසය.
ඇගේ මුහුණ මට පැහැදිලිව දැකගත හැකි විය. සුදු පැහැති ලොකු වට දෙකක් මැද පිහිටි ඇගේ තද කළු පැහැති ඇස් ගුලි පළල් කළුවන් ඇහි බැම යටින් වූ ගැඹුරු ගුල් දෙකෙහි ඔබ්බවා තිබින. එය එක එල්ලේම මා වෙත යොමු වූ ඇගේ රවාගෙන සිටින බැල්ම ජීව ප්‍රාණයේ ලද රූස දේවදාර ගසේ කඳ තුලින්ම නිකුත් වූවා වැනිය. නිරාගිය තොලින් හෙබි ඇගේ රවුම් මුව සිදුරෙන් පිට වූයේ දේවදාර ගස අභ්‍යන්තරයෙන්ම නැගුණු රාවයයි. ඇගේ රවුම් දෙකන් පිටතට යොමාගෙන සිටියේ සියලුම ශබ්දයන් ඒක රාශී කොට හසු කර ගැනීමට විය යුතුය. ලුණු මුසු වාතයෙන් ඇගේ සිරුරෙහි හෝ දෑතෙහි හෝ කලවයෙහි හෝ තද රතු පැහැයට කිසිදු හානියක් වී නොතිබින. ඇගේ තද කළු පැහැති දෑතෙහි ඇඟිලිවල මොට වූ නියපොතු සුදෝසුදු පැහැයෙන් වර්ණ කොට තිබින. වශී වූ කලකමෙන් මම බොහෝ වේලාවක් ඇය දෙස බලාගෙන සිටියෙමි. වනාන්තරයේ කටුපඳුරු අතර සැඟවී සිටින ඇගේ රුව ඇස් ගුලි පළල් කළුවන් ඇහි බැම දුටුවන් තැතිගැන්වන තරම් භයානකයි. දෑත් විදහාගෙන සිටියේ සියල්ලම ග්‍රහණයට හසු කරගන්නට මෙනි. යන්නෙන් භීතිය තවත් තීව්‍ර කෙරෙනවා. කිසිවකු ලං වුවහොත් ඇගෙන් ගැලවීම පහසු නොවන බව ගම්‍යමාන වෙනවා. ඇය කවුරුන්දැයි යනු කිසිදු අවබෝධයක් මේ ඉංග්‍රීසි ජාතික කතානායිකාවට තිබුණේ නැහැ. මෙයින් බොහෝ කලකට පසු කතානායිකාව නැවතත් සොනොක්වා දුටුවා. එවර දුටුවේ වෙනත් ගම්මානයකදී. කැඩී බිඳී ගිය නිවසක මුදුන් කණුවකයි. මේ වන විට එම පෙදෙස් ඉංග්‍රීසීන්ගේ ආධිපත්‍යයට ලක් වී තිබුණු හේයින් ගම්මානය වෙනස් වෙලා කැලෑ එලි කරලා පැරණි සාම්ප්‍රදායික නිවෙස් වෙනුවට තැනින් තැන දක්නට ලැබුණේ නවපන්නේ නිවෙස්. නවීකරණයට හසු වී ඇති මුල්පදිංචිකරුවන්ගේ ඇදහිලි විශ්වාස ආදියද අභාවයට යමින් පවතින බව පහත සඳහන් විස්තරයෙන් පැහැදිලි වෙනවා. විදහාගත් දෙකන් බෙරිහන් දෙන මුව සහ ගැඹුරු ඇස්ගුල් දුටු සැනින්ම මම ඇය හඳුනා ගතිමි. ඇස්වට නොතිබුණද හිස් ඇස්ගුල් වලින් ඇය මා දෙස රවාගෙන සිටියාය. පැරණි ප්‍රතිමාවෙහි තරමටම බිහිසුණු නොවුවද මේ බැල්ම ඊටත් වඩා තියුණුයි. මුළු ප්‍රතිමාවෙන්ම විද්‍යමාන වූයේ බල සම්පන්න බව, තේජාන්විත බව සහ ස්වාධිපත්‍යයයි. ඇගේ තරපාරු දෙපා තරම සන්ධි කොට තිබුණේ පහතින් පිහිටි වලස් හිසකටය. එන තියාගෙන හිඳින අයුරින් නිම වූ වලස් ප්‍රතිමාවෙහි උරහිස් කෙතරම් විශාලද කිවහොත් මිනිසෙකුට වුවද පහසුවෙන් හිඳගත හැකිය. ඇය වර්ණ කොට නොතිබුණු අතර වැහි කුණාටු වලින් සහ හිරු රැසින් දෙදරාගිය සලකුණු දක්නට ලැබින. ඇගේ දෑත් පහතට එල්ලා වැටින. සායම් දැවී ගොස් අභාවයට යමින් තිබුණු කාන්තාරුව පෙරතරම්ම භයංකර නැහැ. පළවෙනි වතාවට මෙන් බියදනකත් නැහැ. එයට හේතුව පෙර තිබූ භයානක ඇස් ආදිය ගිලිහී තිබීමයි. එමෙන්ම ඇගේ භයානක මුවකුවරෙහි කුරුල්ලන් කූඩු හටන්නටත් පටන්ගෙන තිබුණා. කතා නායිකාවට මේ භයානක කාන්තාව කවරෙක්දැයි දැන ගැනීමට කුතුහලයක් ඇති වුණා. ඉංග්‍රීසි ජාතික කාන්තාවක් වූ ඇයට මේ මුල් පදිංචිකරුවන්ගේ විශ්වාස ආදිය ගැන පැහැදිලි අවබෝධයක් තිබුණේ නැහැ. ඇය වෙරළෙහි සිටි ටොම් නැමැති රතු ඉන්දියානුවා වෙත දිව ගියේ එම කුතුහලෙහි ප්‍රතිඵලයක් වශයෙන්. ටොම් නැමැති රතු ඉන්දියානුවා වෙරළෙහි සිටිනු දුටු මම ඔහු වෙත පියමන් කළෙමි. කවුද? කවුද අර ලොකු ප්‍රතිමාවේ ඉන්න ගෑනු කෙනා? මම නැවතත් ඇසුවෙමි. වනරකුසි. ඔහුගේ මුවින් නලවා කියවුනේ සුදු මිනිසෙකුගේ දිවකින් ඒ ආකාරයෙන් නොගිලිහෙන නමකි. වනරකුසි? ඒ කවුද? අර වනාන්තරයේ ඉන්න කැලෑ ගෑනි. මොනවද එයා කරන්නේ? ළමයි අල්ලගෙන යනවා. ඇයි කන්නද? නෑ. ඒ ගෑනි ළමයි අල්ලගෙන ගිහින් ගල් ගුහාවල හංගනවා. ඔහු
මූදු බොක්කෙන් එපිට පිහිටි කන්දක වූ දම්පැහැති කුඩා තිතකට ඇඟිල්ල දිගු කළේ. අර පෙනෙන්නේ එයින් එක ගුහාවක් තමයි. කියලා ඒ ගෑණි මහා හඬින් කරන අඳෝනාව ඇහුනම රතු ඉන්දියානු අම්මලා බයෙන් බිරාන්ත වෙනවා. හිලවෙන්නවත් බයයි. හරියටම මුල් ඇදගත්ත ගස් වගේ ඉන්නවා. ළමයි වනරකුසි පස්සෙන් යන. එහෙනම් මේ ගෑණි නපුරුයි. සමහර වෙලාවට නපුරුයි. සමහර වෙලාවට හොඳයි. ටොම් කීවේ දැව ප්‍රතිමාවෙහි විදහාගෙන සිටින දෙකන දෙස රහස් බැල්මක් හෙළමින්. අනතුරුව ඔහු යන්නට ගියේ. මෙහිදී කතා නායිකාව තුල සොනක්වා පිළිබඳව ඇති වූ කෝපය ඇගේ රැවුමට ප්‍රතිප්‍රහාරයන් දෙන්නාක් මෙන් මමද ඇයි දෙස රවාගෙන සිටියමි යන්නෙන් ගම්‍යමාන වෙනවා. ඒත් මේ සොනක්වා නැමැති භයානක ගැහැණිය ළමයින් අල්ලාගෙන යන නිසා. තුන්වෙනි වරට ඇය දකින විට කතා නායිකාව තුල ඇති වුණේ කලින් දෙවතාවටම වඩා වෙනස් සිතුවිල්ල. මගේ හෘද ස්පන්දනය නිමේෂයකට නැවතින. මේ වන රකුසි ඇය වියලුණු දේවදාර කඳෙහි ජීවමානව සිටින්නීය. ඇය වනපෙතෙහි ගැඹුරු බව හා රමණීයත්වය කැටි කරන්නීය. වනාන්තරයේ බිහිතිය පළවා හරින්නීය. මෙයින් පැහැදිලි වෙන්නේ කතා නායිකාවගේ සිත තුළ බීතිය අභිබවා නැගුණ කැටයම් කරුවාගේ අපූර්ව වූ සජීවී වූ කලා නිර්මාණය පිළිබඳ සුන්දර සිතුවිලි. රතු ඉන්දියානුවරුන්ගේ විශ්වාස මත පදනම් වී පරිකල්පනයෙන් බැවුණු සොනක්වා නැමැති ගැහැණියගේ ප්‍රතිමාවට ජීවය ලබා දුන්නේ එහි නිර්මාතෘවරුන්. තම හද තුළ නැගුණු විශ්වාස ජීවමාන රුවක් කිරීමට තරම් ඔවුන් තුළ වූ ප්‍රතිභාව. මෙයින් කතා නායිකාව ඔවුන්ගේ හැකියාවන් සංස්කෘතිය ඇදහිලි විශ්වාස ආදිය අගය කිරීමටත් ගරු කිරීමටත් පෙළඹෙන බව විද්‍යමාන වෙනවා. එමිලිකාගේ සොනක්වා නැමැති මෙම කෙටි කතාවෙන් එකී ප්‍රතිමාව දුටුවෙකුට ඇති වූ මනෝභාවයන් සහ කැනඩාවේ මුල් පදිංචිකරුවන්ගේ මුල් බැසගත් සංස්කෘතිය ඇදහිලි හා විශ්වාස නවීකරණයට හසුවීම හේතු කොටගෙන අභාවයට යන ආකාරය කදිමට නිරූපණය වෙනවා. සොනක්වා නැමැති මේ අපූර්ව වූ ගැහැණිය මිනිස් සිත් සතන් වශී කරමින් වරින් වර මතුවෙමින් සැඟවෙමින් පරපුරෙන් පරපුරට කැනඩාවේ වනාන්තරවල සදාකල්ම සැරිසරන බවට සැකයක් නැහැ. විග්‍රහයට භාජන කරන ලද ඉහත සඳහන් ජනකතා තුළින් පැහැදිලි වෙන්නේ කාන්තාව යනු සුදු කළු චරිත නොවන බවයි. භයංකරත්වයට යටින් දිවෙන මනුෂ්‍යත්වයේ ප්‍රතිමූර්තියයි. ජන සාහිත්‍යයේ තුළින් අපූර්ව වූ ජීවන දර්ශනයක් හෙළි කෙරෙනවා. දැන් සමුගැනීමට කාලයක් ළඟා වෙලා. අද වැඩසටහන සඳහා අන්තර්ජාලයෙන් අමරදේවයන්ගේ ගීතයක් හින්දු සංස්කෘතියේ රුසියානු සංස්කෘතියේ හා කැනඩාවේ ෆස්ට් නේෂන්ස් ලගේ ගීත සංගීත කොටස් උපයෝගී කරගත් බව ස්තුතිපූර්වකව සඳහන් කරනවා. ලබන සතියේදී විශ්ව කාන්තා සාහිත්‍යය තුළින් නැවතත් හමුවෙමු. සවන් දුන් ඔබ හැමට ස්තුතියි. විශ්වකාන්තා සාහිත්‍ය ආචාර්ය ස්වර්ණා චන්ද්‍රසේකරගේ නිෂ්පාදනයක්.